නිවැරදි තීරණ තමයි මගේ සාර්ථකත්වයට පාර කිව්වේ. විෂන්කයා විශ්වාසනීය දැක්ම. සමහර දේශපාලඥයෝ කහ චීවරයට ගෞරව කරා ධර්මයට පිටුපෑවා. ඒ වෙලාවේ ඒ අයට විරුද්ධව ක්‍රියා කරේ නැහැ. ක බරපතල වරදක්. බුදුහාඳුරන්ගේ දේශනාව හරියට දන්නෝ නම්, ධර්මය ගැන අවබෝධයක් තියෙනෝ නම්, බුද්ධ ධර්මයේ කොහෙවත් නැහැ, කොතනකවත් නැහැ කිසිම ජාතියකට විරුද්ධ වෙන්න කියලා. කිසිම ජාතියකට අගෞරව කරන්න කියලා. කිසිම ආගමකට විරුද්ධ වෙන්න කියලා. කිසිම ආගමකට වැරදි දේ කතා කරන්න බෑ. බුද්ධ ධර්මයේ කියන්නේ හැම ජාතියක්ම උතුම් ජාතියක්. හැම ආගමක්ම උතුම් ආගමක්. ඒ හැම ජාතියක් අපි රැකගන්න ඕන. හැම ආගමක් රැකගන්න ඕන. මේක සිංහලේ මේක හෙළය. ඉංග්‍රීසි කාර්ය අස්සංකරයේ මේක හෙළය කියලා. සිංහල දේශය කියලා. විජය කුමාරයා කිව්ව මේක තඹ පන්නිය කියලා. වැල්ලට මෙහෙම අත ගහනකොට එක එක්කෙනාගේ වමනා පිට මේක සිලෝන් වුණා සුද්දට. ඇයි? තේ ටික විකුණ ගන්න. සිලෝන් ටී. ඊට පස්සේ මේක ලංකා වුණා. ඊළඟ ශ්‍රී ලංකා වුණා. නෑ. මේක සිව් හෙළය. මේක හෙළය. නම වෙනස් කරන්න බෑ කාටවත්. නමුත් මේ නම පහු දාන්න මේ ඉන්න දේශපාලඥයෝ බයයි. බුද්ධ ධර්මය හැටියට මම කියන්නේ සිංහල රැකුණොත් විතරයි. බුද්ධාගම රැකුණොත් විතරයි. සියලු ආගම් සියලු ජාතීන් රැකෙන. බුද්ධර්මයේ කොතනකවත් කියලා නැහැ. මුස්ලිම්රයා පැත්තකට දාන්න, ද්‍රවිඩ මිනිස්සුයා පැත්තකට දාන්න. එහෙම දාන්න බෑ. මුස්ලිම්රු කියන්නේ අපේ මීආච්චිලගේ ළමයි. දෙවන මිනිස්සුයා කියන්නේ හයවෙනි පරාක්‍රමබාහු රජතුමා යාපනයේ සත්න ජයග්‍රහණය කරත් එයාගේ දුවනිය ලෝකනාථා දේවිය කසාද බැන්දේ දෙමළ සෙන්පතියේ. සැලිනි සන්දේශ තියෙන්නේ උලකොඩුවේ දේවිය කියන නමත් වෙනස් කරන. අපිට වෛර කරන්න බෑ කාටවත්. හැබැයි මේකේ අයිතිය මේක සින්නක්ක රොප්පුව තියෙන්නේ අපිට. ඒ වගේම සියලු ආගම් සියලු ජාතින් අපේ කරස් වෙන්න ඕනේ. එක එක්කෙනාට ඕන විදිහට ඉල්ලීම් කරන්න බෑ. ඉල්ලීම් වලට ඉඩ දෙන්නත් බෑ. ගෞරවයෙන් කියන්න ඕන අපි එක ගමනක් යමු. එකට යමු. එකට ඉදිමු. අත්වල මැද ගනිමු. මම මේ ජයග්‍රහණයේදී මම වැඩ කරේ සජිත් ප්‍රේමදාස බයිතුමාගේ රැස්වීම වලට ගිහිල්ලා. ඒක සන්තෝෂයක් තියෙනවා. කහ චීවරයේ බලයයි සිංහල බෞද්ධයාගේ බලයයි මේ ඡන්ද ප්‍රතිපලයෙන් පෙන්වීම ගැන මම පුජ්‍යලිකව සන්තෝෂ වෙනවා. එහෙමනම් ඊට පස්සේ ඇස්සරෙන්න ඕන අනිත් ජාතීන්ටත් අපි සිංහලයන් සමගත්වල මැදගෙන මේ ගමන යමු කියලා. Breaking.lk